එදා වෙර්ලස් ගුවන්විදුලියෙන් මුවන් පැලැස්සෙන් මොනර තැන්ගෙන් පැමිණි වජිරලාගේ නූතන පරපුර අන්තර්ජාල ගුවන්විදුලි නාට්‍ය ඔස්සේ නවමු ලෙසින් සපැමිණ නැවතත් ශ්‍රාවක ඔබේ පරිකල්පනය අවදි කරන වගයි. සදාහරිත විදෝර සිහිනය සත්සස ශ්‍රාවක ඔබට සියහඬ රේඩියෝ වෙතින් පිදෙන තෙවැනි කතා තිළිණය සියහඬ රංගමඩල ඔබට සමීප කරන නවතම රේඩියෝ කතා කලාව නිසකවම ඔබේ මුවකට සිනහ නංවන පිනුපාවේ අරුමය සත්සත් 14 වෙනි දිගහැරුම මෙතැන් සිට සදාහරිත විදෝර සිහිනය බොලේ සින්නි දුවේ අර බලංක මොකෑ කියලා අර පිනූපාව කලබල වෙලා එමේ යත දුවන්නේ ඇයි ජවර මාමේ මොකෑ මොකෑ කෝකෝ ඔය පැත්තේ නෙවෙයි සින්නි දුවේ අර අර කන්ද පැත්තේ අර ඝාටේ ආයි මහා තැන්නේ බලාපන් හප්පුචා හැබෑමයි හැබෑමයි බොහොම කලබලෙන් ඇයි ඇයි මොකෑ මේ කලබලේ උඹලට කලබල යන්න ඕකර ඔය ටික එක්කාසු කරන්න බැරිද මං දන් වැල පුරුද්දන ගා ඈ මේ මොකෑ මේ උඹල බිරන් තට්ටු වෙලා මෙහෙ නොවේයි අප්පච්චි අර බලන්න අර අර මහතැන්නේ අර අර මොකේ අර පීඩුපාව එමි අත දුවන්නේ කඩියු කලු කොඹි ගන්නද ඒක තම අප්පච්චි අර අර අම්මලා අත දරුව එල්ලාගෙන දුවනවා අම්මලා අත දරුව විතරක් නෙවෙයි අර අර කුරවුන්ගේ අම්ම වඩාගෙන දුවන්නේ හප්පුචා හැබෑමයි අන්න ඒ විතරක්ද අර බලන්න අර පැත්ත අර නිසල්මනී නේද උන්දගේ වාහකරේ තියන් දුවන්නේ වලාමයි මොකේ ජවරෝයි ඒක තමා රටඩිරාල් අපිත් මේ බැලුවේ ජවරෝ විගහින් ගොයින් විපරම් කරා වරේ පේන විදියට මොකක් නමුත් ඉන්නෙයක් වගේ බාමණෙක් කරි වාචාරියෙක් කරි ගොන් වැදිලවද්ද මං ගොහින් බලන්න හැබැයි පේන විදියට මහා කලම ගෑනියා හෑ මොන ගෑනියා කලඹ ගෑනියා කලඹ ගෑනියක් ජවර මාමේ ඔහම නවතින්න අර ජාසි මාම නේද ඒ පැත්තේ ඉඳන් මේ පැත්තට නට නට එන්නේ ඈ එදෑමයි මොකක් හරි පණිවිඩයක් අරන් ඔය එන්නේ මොකක් වුණත් මේ පණිවිඩය අහලා එන්නෝනි පිනුපාව කලබල වෙලා තියෙන්නේ මොන වෙයේ ජාසි මාම කියන්නේ පඬිත මහසිවරම් බාමෙන් මහසිවරම් පඬිත් රාජකීය මහසිවර ගාත නොදන්න යාග කරලා මුල තුන පාළු කරලා රංකඳ දේව දාසි
මරා ගත්ත සාප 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 අසරණ පිණු පාව අන්තිම හුස්ම හෙලයි දැන් දැන් අන්තිම හුස්ම හෙලයි දැන් ඒ තාටික යෝ ගම්මානිට රෑත රෑ ඔව් රෑත රෑත දැන් ඒ තාටික යෝ ගම්මානිට රෑත රෑත බුම් පප බුම් පප බුම් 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 පප බුම් පප බුම් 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 පප බුම් පප බුම් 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 පප බුම් පප බුම් පප බුම් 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 පප බුම් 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 පප බුම් බුම් පප බුම් පප බුම් බුම් පප බුම් බුම් පප බුම් බුම් රම් රතු තාතු කිතුල් හැංගෙන තැන හොයන් දැන් අපි වහංගු වෙමු මේව තමයි සාප සාප ඔව් සාප සාප මේව තමයි සාප සාප බුම් පප බුම් ප බුම් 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 ප බුම් පප බුම් ප බුම් මොනවා ඔව් විගහින් වහංගයන් අතපය වාරු වරන් දෙවුලින වෙත පලයව් හනි හනි කෙට රෑට රෑට බුම් පප බුම් ප බුම් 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 පප බුම් ප බුම් ප බුම් බුම් ප බුම් ප බුම් මොනවා දේවදාසි මියදිලා සොකර්මක දෙයනේ මහ විනාශයක් මං හිතුවා මං හිතුවා චිවරම ඔය නටන්නේ හොඳුවෙන් ජල්ලියක් අල්ලන්න කිය අම්මපා අර දේවායුධය හදන්න අපට දීපුවා දෙයක් ඔය සීවරමාගේ පඬිතුකම විතරයි බලපංකෝ දැන් පීරුපා මහවරයන්නේව ඔය කියන විදියට ඔය සීවරමා ඉතලම කරපු ඉන්නේයක් මේක අනේ සීවරම්මා මම හැම දෙයක් කරන්නේ නැ උඹ මොනවද අන්නවද දුවේ ඕක මහ කුඩු කෝඩු කාර්යය අර පිපියට යාගේ කරන්න දීලත් නැ නෝවේ මුදුන වෙන්නේ දඩි පිටි සූකර්මක දේවාය දෙවුත් අනාගෙන ගිහින් එතනට පැන්න. දැන් ඔය කොරලා තියෙන්නේ. හප්පොච්චා ඒ මොනවා වුණත් අදරෑට නම් තාත්‍රික ගම්වදිනව සත්තයි. යමු යමු අපිත් අතට අහු වෙන දෙයක් කරන් දෙව්ගහවට. එතන ගල්දොර වහගත්තම අරස්සාවයි. ඔව් ඔව් සූජානව්‍යන්දුවේ විගහින් සූජානව්‍ය. යමු යමු විගහින් යමු. බෝලා අමන ජවරෝ උඹ හොම හිටින් උන්දට යන්න දීලා ඈ ඒ මක්කටයි රාජිකන්ටරි බාමරන්ටයි ආරයක් වෙන්නද නෑ බොලන් නෑ ඒ කර ප්‍රේත වණජරින්ට හොප්පුච්චෝ ඒ උන් එන්නේ රැහැටනේ බොල ඉතින් ඉතින් මේ කලබොලේ යල්ල පනල්ලේ අපිට මගැරුණු පීනු පාවි ඉතුරු ටික සුද්ධ කරාගෙන ගින් බින්ගේ ගහගමු මේක රත්තරන් වෙලාවක් බොල මුළු පිනුපාම කඩිකුලක් වගේ ඇවිස්සිනා උන්න. පිපියා ජාසියයි වෙලා තියෙන මුළු පිනුපාම ගිනි තියන්න. හැබැයි අතරෙදි දේවදාසිය අවදි වෙලා. ඒක ජාසියා තාම දන්නේ නැහැ. ඒ වගේම ඊ බබක් නොදන්න බුරන්ඩි ලැත්තන්ගේ මායියා හිමිනයි, අක්කන්ඩි රුකි, පුතා මීරයි, තාපසතුමා බලන්න ගොහින් ආහාර පූජාවකුත් අරගෙන උන්න. කිමෙක්ට දරුවා මේ විශ්වෝපෙන්? දේවදාසේ මිය ඇදිලා තාපසතුමනි. කවුද එහෙම කියන්නේ දරුවා? හැමෝම කියන්නේ නේද අක්කණ්ඩි? ඔව් ඔව් ඔය හැමෝම කියන්නේ නේද පුතා? ඔව් ඔව් ඒක නොදන්න කෙනෙක් නෑනව මේ පිනූපාවේ. දැන් මොකද වෙන්නේ තාපසතුමා? තාත්තුකියෝ අද ගම්වදීද? අපි ගල් මාලිගී තත්තේවිද? තාත්‍රිකයෝ එන්නේ නෑ දරුවා.
මං කීවේ මං කීවේ ගල් මාලිගයට උන් එන්නේ නැහැ හැබැයි තාපසතුමනි ගල් මාලිගයට උන් එන එකක් නැද්ද නැහැ එන්නේ නැහැ හ ගල් මාලිගය ආරසිතයි එහෙනම් ගල් මාලිගේ විතරක් නොවේ දරුවා මුළු පිනුපාවම ආරක්ෂිතයි මොනව හැබෑද ඔව් දරුවා බියක් වෙන්න කිසිම දෙයක් නෑ දේවදාසි මියදුනාට සෝපයක් වෙන්නේ නෑ එහෙනම් දේවදාසි තනතුරක් වුණා නම් මේ පිනුපාව විනාශයි දරුවා එහෙනම් දේවදාසි මියදිලත් දේවදාසි නිරුපජ්ජිතයි මේ වෙනකොට දේවදාසිය අවදි වෙලා ඉන්න ඕනේ දරුවා මොනම ඔව් දරුවා දැන් විගහෙන් ගොහෙන් දේවදාසිට කිරි ආහාර ලබා දෙන්න දේවදාසිව හොඳින් රැක බලා ගන්න කල් පිනුපාවට සිතක් වෙයි දරුවා සිතක් වෙයි මොනම අදහන්න බෑ තාපසතුමා කොහොම මේව කියනවද කියලා ඒක පුදුමයක් නොවේ දරුවා මේ විශ්වයේ ඥානය ගලාගෙන එන්නේ ඉරකෙන් තවත් ඉරකට හඳකෙන් තවත් හඳකට බාහුවකෙන් තවත් බාහුවකට රැවුලකෙන් තවත් රැවුලකට දරුවා ඒක වෙනස් වෙන්නේ නැහැ ඒ කැලලට තමයි මම කැමතිම ඒ රැවුලේ නම් මහා අමුතුම කලාවක් තියෙන්නේ ඔන්න උතා බලාගෙන අන්න කුරුළුතුම බලාගෙන ඉන්නේ හප්පුචා සදාහරිත ඉඩෝර සිහිනය සසසසස ඒ කාපු ඇත්තු විගැහෙන් තාපසතුමාට සමුදීලා පිටත් වුණා කිරි ආහාර හදන දේවදාසි බලන්න යන්න හිතන් දැන් අපි බලමු පිනුපාවේ මොකෑ වෙන්නේ කියලා අර අර අන්න ජාසිය තාම පයින්ඩිය කිය කියා පිනුපාවම මනසනවා හැබැයි ටිකක් කුරක ගහ යන්නේ ඉසුරන් ඊ අතරේ ජාසියා ඉන්න පැත්තට එනවා උන්න මොකෑ මේ ජාසියෝ මේ පිනුපාව උමුතු වෙනාද කොහෙද ඊ මොකෑ එහෙම කියන්නේ ජාසියෝ මේ මේ තගි මූණ කෑවේ කවුද බොල ජාසියෝ ලේ බේරෙන්නේ මේ ඒක තමයි මං කිව්වේ මේ පිනුපාව උමුතු වෙලා කියලා මොනව උඹේ මූණ කෑවද බොල ජාසියෝ කෑව නොවේ බරු කෑව නොවේ හෑ කවුද බොල ඒ අර කෝරේකාගේ නංගි තුටිසාරි කියන අන්නේ මල බාමිනි මොනව බොල ඒ මොකේ උඹේ එකට මොනව කරන්න ගිහින්ද ඔහම උනේ මම ගුත් කරන්න ගියේ නේ වැඩේමයි හැටි විතර බාමිනියක් වගේ එහෙනම් කියාපන් ඇයි ඒ කියුඹේ මූණ කෑවේ උඹත් පැටලෙන්නේ යසත් තැන්වල බොල ජාසියෝ කෝරට හපන් බොල උගේ නංගි කුටිසාරි හරි හරි මොකෑ උනේ කියාපන් අප්පා ලේ බේරෙනම මූණේ මම දේවදාසි මියදුණු පණින්නේ පිනු බවට අරන් ගියා මේ කීයකට බාධා කරලා කියනවා දේවදාසි මියදිර නෑ උන්ද මහනින්දාන දවදි වුණා මං කිව්වා උන්දට හොඳින් දෙක හේ මොනම ඔබ පිනුපාවට කීව දේවදාසි මියදුණා කියලා නැත්නම් තුටිසාරි එක පිළිගන්නේම නැහැ බාමිනි ඉතින් අන්තිමට මම ඒකිට තේරෙන්නේ නැත්තම් ඒකේ කාමුවර තේරුම් කරලා දුන්නා ඒකේ පැනපු ගමන් බාමිනියක් වගේ මූණ බරු ගහගෙන ගියේ නැත ඕකී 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 මම පිපියදි කියලා ඉල්ලලා දෙන්නම් කෝකිට හ
ඕන් නැති වැඩක් නෙවෙයි කරලා තියෙන්නේ බොලං ජාසි උඹ ඕන් නැති වැඩක් කන්නේ කොහොමද ඉස්සරන්කෝ මම මගේ යුතුයකම නොවේ වින් වවට කොලේ දේවදාස මියදු පයින්නේ නේ මම ගිහලා කිව්වේ අය වෙන එක කිව්වේ දේවදාස මියදුනේ නැහැ අවදි වුණා බොලං ජාසියෝ තුටිසාරි කීදේ සත්තයි හෑ මොනවද අපොයි කලන්ති වුණා නේද මේ පතරංගේ සදාහරිත විදෝර සීනය සත්තසස හපුයි ඉතන එහෙම වෙන්න දීලා අපි දැන් හා හා පුරා කියලා යමු දේවදාසි බැහැ දකින දෙව් ගුහාවට ආයි බොවන්න මුළු පිනුපාම රොක් වෙනවා ඔන්න එහාට කොටහ දෙව් ගුහාට ගාටනවා ජාසියාගේ පයින්නට රැවටිලා තාත්‍රිකයන්ගෙන් බේරෙන්න ආරස්සාව හොයන තව කොටහ ගාටනවා දේවදාසි මහා නිද්‍රාවෙන් නැවදිලා කියන ආරංචියට උන් දැ බැහැ දකින්න හා හා අමානෝවි අපි ක්‍රීගහෙන් යමු ආයි බොවන්න පිපියෝ මොකේ බරන්ටිලත්ත කෝ කෝසි වරංගුරුනාසේ උන්ද දේවදාස්ට සිහින කොටම කී අරවිතාමිනෙත් එක්කම බලාපම් පිපියෝ මියැදිලා උන්නු දේවදාසිට මුන්දන පන දුන්නනෝ ඒක තමා මටත් අතා ගන්න බැරි උනේ මොනවා වුණත් උදස්සය ඇබේවා ඒක නිසා තමා බුරන්ටි ලැත්තෝ අපි පරිස්සම් වෙන්න ඕනේ කෝ ඉස්සරන් කයි ඉන්නවද ඒකත් පිටමං එලා කොහෙ හරි ගියා මං හිතන්නේ දැන් ගේවි කෝක කෝකත් මෙතනට එතකොට සෙම්බුව මං ඉන්නවා ඉබන්ඩ මේ පෙත්තේ වයිල්ලාගෙන ඉන්නේ මං තමා ඒ ගන්න බය හොදියෝ මම මම ඉන්නව පුරන් ලෙත්තු හා බයිනාද මොහිටහන් මොහිටහන් හොදේ දෙන්නුසේ ඉන කාලය වාඩිලාගෙන හිටියනේ පුරන් ලෙත්තු තම මොබුතුනේ නේ නෝ මොනවා වෙන්නද බෝලා අන්න අර ඇතුළු ගැබ දොරටුව දිහා බලාගෙන තව ටික වෙලාවක් හිටු උපුජා ඊනිය බලන්නේ කී स्नानी පිනුපාව මහසෙනලක් විතර රැස්ලා ඉන්නවනේ අපිට පිටුපස්සේ. ඔව්. දේවදාසි වේදුනා කියන ආරංචියකොත් පිනුපාව පුරා ගෙහින්නේ නැව. මොනවා බල? මේවි ගෙහින්. එහෙද? කොමි ජාසියා. උන් තාත්තෝ කොහෙ හරි ඇත්තේ? ඒක නෙවෙයි පිපියෝ. එනම් මොකක්? දෙන්ති වදාසි ආගමම් අරගෙන හයිද පිපියෝ මොකක්ද අරක කීවේ හී බුළු පිපියෝ අර අර අරගෙන හප්පුච චුම් මෙතන ගියන්න කොහොමයි බොල තීරුංග නින්කු අරක බොල අරකග මම මොකද්ද පුරන් ලැත්තු ඒක කේ ගොන්ඩ පා බොල බවුනියෝ තට්ටේක බරක් මං කිව්වේ මොකද්ද ඒක කියලා එහෙම පුරන් ලැත්තු මොකන්ද බල පුරන් ලැත්තු මොකයි බල දෙන්න මොර දෙන්නේ ඔන්න පින්පාවේ සේරම කටවල රම්මේ ආ බලහගෙන ඉන්නවා මම නෙවෙයි මෙන්න මේ බාමණයා කවුරු කවුරුත් නිශ්ශබ්ද වුණත් නුවණට හොරු යන්නේ මොකද්ද බල තාම යන්නේ නේ නේ මට එහුණා උත්තුමාවි ආගම ආන අරකගෙන බුරල්ලෙතු කිනෝකි මට කුලක්කාවේ මොකද අරක කියලා බොල සිම්මෝ ඒ උන්ද ආගම මහන අහවලක කින් උපට පල නැ අනික උත්තුමාවියෝ කිනුවා වෙන්නේ නැ ඉන්නේ කො උත්තමයයි ඒකගේ ගන් රජා ඒක දඩගම් ඊමයි බුරල්ලෙතු ඔන්න ඔය අතට වෙලා ඉන්දගිනේ හිටි එහෙනම් මෙතන ඕන එකටයි පොයකටයි හැම එකකටම හොට දාන්න
मुका कहने तो बुरा नहीं लगता मैं कि अन्ने अरका बंग अरका अरा अरा रंग का सिर बुटड़ी है सुकर मका देवी है ने एक क्या ना वो तांगा पिका पोती उन्ने सदा हरित इडोर सीने सदा सदा ताम नहीं ना मैं मैं उत्तम आवीय सबत तूने वहीं देखे हो ओहो मैं इतनी में इतनी स्वामी हो हिमले सिंह राज में नहीं मैंने देवदासिया हिमले सिंह दूधा नाम भी ना मत बोला अनेक सिंह गणना वक महानी ड्रावक हिटी हापुचा दें कोचरे मेला මෙතන බිම වාඩි වෙලා බලා හිටියද මගේ තුනටිය නැති වෙලාද කොහෙද පැන්ඩිග්ගක් ගාගෙන වස්ත්‍රේ මාරු කර ගන්න ඔය තරම් වෙලාවක් යනවාද බෝලා ගෑනු පනාරයකට ඕක පැන්ඩිග්ගක් ගා ගන්න වස්ත්‍රේ මාරු කර ගන්න අනේ ස්වාමී උඹට නම් මේ ටිකවත් යන්නේ නැහැ තමා වෙලාවක් යන්නේ ස්නානෙ කරන්නේ නැහැ වස්ත්‍රයක් මාරු කරන්නේ නැහැ නේ උඹ එහෙම තමා බොල දේව කාර්ය කලේසි නැ අපෝයි හැබැයි සීවරම් ගුරුනා නොහිටින්න බලාගන්න තිබුණා දේවකාරී තරම උඹට තියෙන්නේ දෙක වස්තරේද කොහෙද නැවේ මට තව වස්තර තියෙනවා බල ඒත් මට තිබුණ වටිනාම වස්තර කීපයක් හොයාගන්න නෑ ආස්ථාල ගත වෙලා මට හිතෙන්නේ කවුරු හරි හොරකම් කරලා කවුරුවත් හොරකම් කරලා නෑ ඒවා හොයාගන්න විදියක් කියන්නද ස්වාමී මම හෑ හදවත අනේ කියාපන්කෝ කොබිලෝ ඒ කොහොමද කියලා හොඳට පිංගෙන් ස්නානය කරාපා කොහොම තුල්ලෙනකොට කීපයක් මතු වෙන්නේ ඔන්න සදාහරිත ඉඩෝර සීනය සතසසසස उच्चास අපෝචා කොහමද තේජස පිනපාසෙනක මීට් නැ මීයට පිම්පා වගේ මොකට මීයට මීයට උන්නු උන්නු බලනවා වටේට මේ පැත්තේ ද බලන්නේ අන්න උදැති සන් කරනවා පුරන්ටිලා තණ්ඩෙන්ඩලු මී මට නැත මට කොකෝමි ඉසුරන්නේ කා ඉසුරන්නේ කා කොයිද මෙතන මං කීවේ එක බෑරට ගියා කියලා දැන් එයි කෝරා එක කෝරා ඒක මේ අනේ නෙව පුරන්ඩි ලැත්තෝ ටිකද ඔයගේ මූ දැක්කෙත් නැහැ සිවරංගුරුන් නොසවත් නැද්ද මුතේ කියා කියලා කීවේ මම මොලෙම මුකේ මුකේ මී බලෙත්තු අනිකේ වෙයි නලියන්නේ මේ මොන කෙනෙක්ගේ අන්තමද මට පාත් වෙන්නේ නෑ නේද කොහොමද ලාගෙන ඉන්නේ ඊනොත් බෑ නොගිනොත් බෑ
පිටියෝ එන මොන්න මං ගියා විකෙන් යන්න නෙවෙද ඕනේ යන්න බුලට් ලැද්දු යන්න අන්න උඳ වෙන අහක් බලාගෙන ඉන්නේ ඉති යන්න ඉක්මනට එන යන්නද බැරි නැපේ කියප බුලට් ලැද්දෝ යනවා තමයි බල හිටින් මස්තර හදා ගන්න එපයි उदयो මටද වෙන්නේ කැසියෙ පිට හොපුචා අර කන්නද දන්නේ මොක හපෝයි අපි කපෝටි ඒකද හෙලිකර රහම නෙවෙයි පිටියෝ විගේ පලයන් පිටියෝ අන්න බලන් ඉන්නවා ඒක එන්නේ ස්තියා බලන් ඉන්නවා බලලත් බෑ නොබලත් බෑ सुजीव कृषांत गमके अध्यक्षने हा संस्करणे जानी वसंते रंगने गंपति बुरांडिराले सिंह कोलित सेना नायक माया कुमारी हेवत देवदास सिंह जानी वसंते जासिया सह तापस तुमाल सिंह हर्ष रण सिंह वैदिक सह वासुकल सिंह तुषित वीर सिंह इसुरल सिंह अभिषेक यशस्ति रंडनीय पिपील सिंह सुमेधा संदरुवने गंपति बिरिंद हिमिनाल सिंह दमुलानिद सोईसा गंपति पुता मीराल सिंह रविदुमाल शान गंपति दुव बिनुल सिंह सुरणी विजयवर्धन गंपति के सोयुरिय रुकील सिंह संदमाली गुणवर्धन गंपति निवस पालक सेंबुल सिंह अनुरुद्ध मडुगायल गंपति निवस मुरकरु ददुराल सिंह प्रसाद संदरुवन गंपति निवस मेहकारिय सुंगिल सिंह दुलाने बुधवत्त गुरुतुमा शिवरन गुरुल सिंह मधुरांग जयशेखर गुरु बिरिंद सेमिनावल सिंह दीपा वेलहेलगे गुरु दुव पांचसिल सिंह मिहारी मीदुम सामिल सिंह ललित कुमार रटडियाल सिंह प्रदीप दर्शन रटडियागे दुव सिमनिल सिंह हंसने मलव्यारच्ची तिगारल सिंह ईशान मधुरांग लोतालल सिंह मीरु मोनरविल लंताल सिंह प्रवीण ए निमान लोकिल सिंह लक्ष्मी राजपक्ष वेदहामिनेल सिंह मंजुला दिरुक्षी जवराल सिंह प्रभात एम बसनायक पूरकील सिंह लंका गलहवल मैं अरुम पुदुम गैमियांगे विस्तर हला अतिवेनकं हिनावेन्न लबने रिदात रात्रि नमेट सियाहन रेडियो हन्न सियाहन रेडियो परेशन अंशे निष्पादनयक सदा हरित इडोर सिरिनेय सतत सतत सियाहन अहस पुरा एहन ओबे हंड ए ओबे हंडाई मे सियाहन रेडियो लोव जनप्रियतम अंतर्जाल रेडियो सत्कारे सियाहन